දෙදස්ස දෙදස්විසේ අවුරුද් දෙක තරම් පිසි මාකට ගුඩියට ගුරු කාලයක් තවත් නෑකි ලපට කියන්න පුළුවන්. මොකද ගෝලී පසංග තත්වයක් ඇති වුණ තවයි වගේ ඉන්ටෙල් සමාගම ඒන්ඩ සමාගම අල් ප්‍රඩක්ස් එන්විඩිය සමාගමෙන් අල්තන් ප්‍රඩක්ස් මාකට එකට එකතුුණා. කලින් තිබට තරගයක් මේ පරට පිසි මාගට් එක දකින්න හම්බුණා. මොකද ඒන්ඩ සමාගම කලින් හිටපු තත්වය මිදිලා අල්තන් ප්‍රොසර්ලයින බේවගේ මීජස් අප මාකට එකතුරු නිසා මේ කාරණත් එක්ක අපිට කලින් තිබට වඩා ලොක් PC කම්පෝනන්ට් චොයිස්යක් හම්බෙලා තියෙන කන්සියුමර්ස්ලා විදියට. කලින් අපිට හොඳ ප්‍රොසෙසර් එකකට කියලා ප්‍රොසෙසර් නිෂ්පාදනය කර ආයතනය කර තිබ්බේ ඉන්ටෙල් සමාගම විතර. මේ දේවල් කොහොම වෙතත් PC කම්පෝනන්ට්ස් මාකට් එක මේ දවස්වල ගොඩක් නරකත්වයක තියෙනවා. මොකද අපිට මුහුණ දෙන්න සිදුවෙච්ච සෞඛ්‍යමය තත්ත්වය නිසා සමහර PC කම්පෝනන්ට්ස් වල මිල ගණන් දෙගුණයක් තුන්ගුණයක් විතර වෙනකන් වැඩි වෙලා තියෙනවා. මේ දේවල් හිතේකට අපි කතා කරමු මේ අවුරුදු PC එකක් හදන ඔයා සැලකිලිමත් විය යුතු කරුණු මොනවද කියලා. අපි යන්න වීඩියෝ එකට. සාමාන්‍ය මොස්තර එකක් තෝරගද්දී අපි අනිවාර්යෙන් සලකා බලන කාරණා තමයි clock speed එක, pause ගන්න, ඒ වගේම hyper threading වගේ ටෙක්නොලොජිස් තියෙනවාද කියන එක. 2021 අවුරුද්දේ කම්පියුටර් එකක් හදනවා නම් අඩු තරමේ pause 6ක්වත් තියෙන ප්‍රොසෙසර් එකක් තෝරගන්න එක මම ගොඩක් රෙකමන්ඩ් කරනවා. මොකද දැන් යූස් කරන ගේම් සොෆ්ට්වෙයාර්ස් අනිවාර්යෙන් pause 4කට වඩා පාවිච්චි කරනවා ඒගොල්ලන්ගේ ප්‍රොසෙස් රන් වෙන්න. ඒකත් එක්ක සිස්ටම් ප්‍රොසෙසර් දෙක තුනම අනිවාර්යෙන් pause 6ක් තියෙන එක වැදගත් වෙනවා ඔයාගේ ඩේ ටු ඩේ කටයුතු සිදු කරගන්න. මේකට අමතරව ප්‍රොසෙසර් ජෙනරේෂන් එකත් එක්ක ඒ සමාගම වලින් ප්‍රොසෙසර් එකට එකතු කරන අලුත් ටෙක්නොලොජිස් එක්ක ඔයා හොඳ අලුත් ජෙනරේෂන් එකක ප්‍රොසෙසර් එක තෝරගන්න එකත් මේ අවුරුද්දේදී ඔයා කම්පියුටර් එකක් හදද්දී ගොඩක් වැදගත් වෙනවා. මල්ටිටාස්කින් වලදී ගොඩක්ම ඔයාගේ ප්‍රොසෙසර් එකේ කෝ කවුන්ට් එක වැදගත් වෙනවා. ඒ වගේම ඔයා රෙන්ඩරින් වලට PC එක පාවිච්චි කරනවා නම් ප්‍රොසෙසර් එකේ ක්ලොක් ස්පීඩ් එක වැදගත් වෙනවා. ඔයාගේ රෙන්ඩරින් එකේ කාර්යක්ෂමතාවය සලකා බලනකොට. ඉන්ටෙල් සමාගම ප්‍රොසෙසර් එකක් ගත්තාම මේ අවුරුද්දේදී ඒගොල්ලන්ගේ ලයින්අප් එකේ K series එක, non K series එක සහ F series එකේ ප්‍රොසෙසර් වර්ග තුනක් අපිට බලා ගන්න පුළුවන් ප්‍රධාන වශයෙන්. F series එක වැදගත් වෙනවා ඔයාගේ බජට් එක අඩු වෙලාවක හොඳ performance එකක් ගන්න ප්‍රොසෙසර් එකක් ඔයා තෝරගන්න ඕන. AMD සමාගමේ ප්‍රොසෙසර් වල විශේෂත්වය තමයි ඒගොල්ලන්ගේ core count එක Intel සමාගමේ core count එකට වඩා ගොඩක් වෙන්නේ. ඒ නිසා ඔයා multi core optimize කරපු process පාවිච්චි කරන මොකක් හරි application එකක් use කරනවා නම් ඒ කියන්නේ rendering premium වගේ දෙයකට machine එක පාවිච්චි කරනවා නම් AMD සමාගමේ ප්‍රොසෙසර් ගන්න එක වාට්ටයක් වැදගත් වෙන්න පුළුවන්. නමුත් ඔයාගේ සෝල් ප්‍රොසෙස් එක ඒ කියන්නේ ඔයා PC එකෙන් කරන්න බලාපොරොත්තු වෙන ගේමින් වගේ දෙයක් නම් අනිවාර්යෙන් Intel සමාගමේ ප්‍රොසෙසර් එකට යන්නේ වැදගත් වෙනවා. මොකද ඒගොල්ලන්ගේ ප්‍රොසෙසර් වල එක core එක clock speed එක ගොඩක් වැඩි නිසා. ඊළඟට කම්පියුටරේ ගොඩක්ම වැදගත් කම්පොනන්ට් එක තමයි මදර්බෝඩ් එක. මොකද ඔයාගේ ප්‍රොසෙසර් එක වුණත් BG එක වුණත් හැමදේම සිස්ටම් එකකට කනෙක්ට් වෙන්නේ මදර්බෝඩ් එක හරහා වෙන නිසා. ඔයා මදර්බෝඩ් එක තෝරගද්දී ඒකේ ගොඩක්ම වැදගත් වෙන අංගය තමයි මදර්බෝඩ් එකේ චිප්සෙට් එක. ඔයාගේ මදර්බෝඩ් එකේ චිප්සෙට් එකත් එක්ක තමයි ප්‍රොසෙසර් එකේ RAM එකේ අනිත් හැම කම්පොනන්ට්ස් එකකම කාර්යක්ෂමතාවය ඒ වගේම performance එක තීරණය වෙන්නේ. සාමාන්‍ය මදර්බෝඩ් එකක් ගත්තී entry level, mid range සහ high end කියලා වර්ග තුනකින් අපිට මදර්බෝඩ් චිප්සෙට් බලා ගන්න පුළුවන්. ඔයා Intel ප්‍රොසෙසර් එකක් use කරනවා නම් ගොඩක් වෙලාවට ජෙනරේෂන් දෙකකට සැරයක් මදර්බෝඩ් එක මාරු වෙනවා. ඔයා Intel ප්‍රොසෙසර් එකක් ගන්නවා නම් අනිවාර්යෙන් K series ප්‍රොසෙසර් එකක් එක්ක ඔයා bench එක use කරනවා නම් ගොඩක් වැදගත් වෙන කාරණේ තමයි ඔයාගේ මදර්බෝඩ් එක අනිවාර්යෙන් high end chipset එකක් තියෙන මදර්බෝඩ් එකක් වෙන්න ඕනේ. මොකද නැත්නම් ඔයාලට ප්‍රොසෙසර් එකේ overclocking capability එක ගන්න බැරි වෙනවා. ඒත් ඔයා AMD ප්‍රොසෙසර් එකක් එක්ක ඔයාගේ machine එක build කරන්න ඉන්නවා නම් මේ කාරණේ ටිකක් වෙනස්. මොකද ඒගොල්ලන්ගේ AM4 කියන socket එක ඒගොල්ලන්ගේ ගොඩක් ප්‍රොසෙසර් වලට support කරනවා. ඒ නිසා ඔයා future upgrading path එක ගැන ගොඩක් සැලකිලිමත් වෙන කෙනෙක් නම් ඔයාට AMD motherboard එකක් ගන්න එක ගොඩක් වැදගත් වෙනවා. මොකද ඔයාට එක motherboard එකකට processor දෙක තුනක් පාවිච්චි කරලා ඔයාගේ ඉදිරි upgrade path එක success කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් entry level board එකක් එක ගත්තාම high end board එකක තියෙන විශේෂත්වය තමයි ඔයාට ඕන chipset cooling එකක්, extra ports ගන්නක්, expansion slots දෙක අපිට ඒක බලා ගන්න පුළුවන්. ඒ වුණාට මේ අවුරුද්දේ release වුණ රුපියල් 14000 15000 entry level motherboard වලත් අපිට M.2 ports දෙක බලා ගන්න හම්බුණා. ඊළඟ වැදගත් අංගය තමයි RAM එක. සාමාන්‍යයෙන් මේ අවුරුද්දේ අවම RAM ප්‍රමාණය විදිහට අපිට 8GB දක්වන්න පුළුවන්. ඒ වුණාට ඔයා රෙන්ඩරින් ගේමින් වගේ දෙයක් කරනවා නම් අඩුම 16GB වත් RAM එකක් පාවිච්චි කරන්න ගොඩක් වැදගත්. RAM ප්‍රමාණයට අමතරව RAM එකේ ස්පීඩ් එකත් අපේ සිස්ටම් එකේ ඕවරෝල් පර්ෆෝමන්ස් එකට බලපාන. Intel සමාගමේ අලුත් ප්‍රොසෙසර් වල ඇවිල්ලා තියෙන power limitation, thermal limitation එක ගත්තාම යන්න පුළුවන් උපරිම RAM ස්පීඩ් එක විදිහට අපිට බලා ගන්න පුළුවන් මිනිත් 2666. ඒත් අපිට AMD ප්‍රොසෙසර් එක 3600 3200 වගේ ලොකු RAM ස්පීඩ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. අපිට අල්ටෙන් රෙඩිෂන් RAM බලා ගන්න පුළුවන් RGB සහ ලොකු heat sink එකක. මේක වැදගත් වෙනවා ගොඩක් වෙලා එක දිගට ගේම්ස් ප්ලේ කරනවා නම් රෙන්ඩරින් වගේ වැඩ කරනවා නම් PC එකට RAM එක ඩිසයිඩ් කරන්න ටිකක් සැලකිලිමත් වෙන්න. ඔයා සිංගල් channel ද, dual channel ද, නැත්නම් quad channel ද
ඔයාගේ RAM 6 use කරන්න කියලා. අනිවාර්යෙන් single channel විදිහට RAM එක use කරනකොට dual channel විදිහදී RAM එක use කරනකොට ඔයාගේ overall system එකේ performance වැඩි කරගන්න පුළුවන්. හැමෝම මතක් කරුවොත් දෙයක් තමයි machine එකේ cooling කියලා කියන්නේ. PC cooling ගත්තාම අපිට CPU cooling, GPU එකේ cooling එක, ඒ වගේම case එකේ airflow එක කියන කොටස් තුන ප්‍රධානයෙන් දක්වන්න පුළුවන්. සිස්ටම් එකේ තියෙන ගොඩක්ම හීට් ජෙනරේට් කරන උපංග වලින් එකක් විදිහට අපිට ඔයගේ ප්‍රොසෙසර් එක දක්වන්න පුළුවන්. Intel AMD ඕනම ස්ටොක් කූලර් එකක performance අපිට ප්‍රොසෙසර් එකේ හීට් එක under control තියාගන්න ප්‍රමාණවත් නැහැ. ඒ නිසා මේ අවුරුද්ද PC එකක් බිල්ඩ් කරනවා ගොඩක් සැලකිලිමත් වෙන්න ඕන කාරණයක් තමයි ඔයාගේ PC එකේ ප්‍රොසෙසර් එක AIO ඒ කියන්නේ all in one liquid cooler එකකින්වත් කූල් කරන එක. අපිට ප්‍රොසෙසර් එක under control තියාගත්තාම ප්‍රොසෙසර් එකේ clock speed එක ගොඩක් වෙලා sustain. ඒ කියන්නේ එක සැට් එකකින් හොඳට පවත්වා ගන්න පුළුවන්. මේක වැදගත් වෙනවා අපේ රෙන්ඩරින් වගේ කාර්යයන් වලදී. මැෂින් එකේ තියෙන heat generate කරන components වලින් එන heat එක අනිවාර්යෙන් එකතු වෙන්න පුළුවන්. work system එකේ casing එකට. ඒ නිසා casing එකක් තෝරගද්දී ගොඩක් සැලකිලිමත් වෙන්න ඕන. ඔයාගේ PC එකේ casing එකට පුළුවන්ද ඔයාගේ heat generate කරන components වලින් එන heat එක සාර්ථකව එළියට මුදා හරින්න කියලා. සාමාන්‍යයෙන් casing එකේ heat එක control කරන fans පාවිච්චි කරනවා. මේ fan අපිට වර්ග කරන්න පුළුවන් intake සහ exhaust කියලා. ඒ කියන්නේ වාතය ඇතුළට එන්න සහ මැෂින් එකේ තියෙන උණුසුම් වාතය අරගෙන මැෂින් එකෙන් heat එක එළියට යන්න ඒ fans දව් වෙනවා. ඒ නිසා ඔයා casing එකට fans පාවිච්චි කරද්දී උනත් බලන්න ඕනේ කාරණා තමයි RPM වගේ CFM වගේ සහ fan වල ප්‍රමාණය. නිතරම අද මම ගෙනාව මේ වීඩියෝ එකෙන් ඕගොල්ලෝ මොකක් හරි දෙයක් ඉගෙන ගන්න නැති කියලා. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි ළඟදීම දවසක හම්බෙමු. මේ මල්ටිප්ලෙක්ස් සෙන්ටර්